හායි හායි කට්ටිය කොහොමද ඔයාලට? ඔන්න ඉතින් සුපිරිම නිවුස් එකක් කියන්න තමයි මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඔයාලා දන්නවා ඇති Clash of Clans කියන ගේම් එක, ඒ වගේම මේ ගේම් එක මේ වීඩියෝ එක බලන ගොඩ දෙනෙක් ප්ලේ කරලත් තියෙනවා ඇති. ඉතින් Netflix ලා කියලා තියෙනවා මේ Clash of Clans කියන ගේම් එකෙන් ඇනිමේටඩ් සීරීස් එකක් එයාලා ඉස්සරහට රිලීස් කරනවා කියලා. ඉතින් මේක ගැන විස්තර කීපයක් හොයාගන්න පුළුවන් වුණා. ඒ දේවල් කතා කරන්න කලින් ඔයා මගේ channel එක subscribe කරේ නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකකුත් දාන්න. අපි යමු ඉතුරු විස්තර ටික කතා කරන්න. මේ ඇනිමේටඩ් සීරීස් එක හදන්න Clash of Clans game එකට අමතරව Clash Royale කියන ලෝක ප්‍රසිද්ධ ගේම් එකත් මෙයාලා පදනම් කරගන්නවා. ඒ වගේම මෙයාලා කියලා තියෙනවා මේ කතාවේ ප්‍රධාන චරිතය විදිහට බාබේරියන් කෙනෙක්ව තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඒ බාබේරියන් එයාගේ ගම්මානය ආරක්ෂා කරන්න කට්ටියව එකතු කරගන්න හැටි සහ තවත් ෆයිටිං සීන් ගොඩක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙයි කියලා මේ වෙද්දි Netflix ලා කියලා තියෙනවා. ඉතින් Clash of Clans game එක හදපු සමාගම කියලා තියෙනවා එයාලගේ ෆෑන්ස්ලා මේ විදිහේ සීරීස් එකක් අවුරුදු ගාණක් තිස්සේ ඉල්ලුවා. ඉතින් ඒක වෙන එක ගැන ගොඩක් සතුටුයි කියලා. ඇත්තටම මේ සීරීස් එක රිලීස් වෙනකන් ඉවසිල්ලක් නෑ, මොකද අපිට ලස්සන සුපිරි කතාවක් බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා. ඉතින් ඒ වගේම දෙයක් කියන්න ඕනි, මෙයාලා මේක රිලීස් වෙන දවස ගැන කිසිම විස්තරයක් මේ වෙනකන් කියලා නෑ. මේ ගෙනාපු විස්තර ටිකත් දැන් ටික වෙලාවකට කලින් තමයි එයාලා දාලා තිබුණේ. ඉතින් ඔන්න ඒකත් එක්කම තමයි වීඩියෝ එක හැදුවේ. අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න, මම මේක ගැන ඉස්සරහට තව විස්තර ගේන්නම්. දැනට ඔය දේවල් තමයි ඔන්න කියන්න තියෙන්නේ. අනිවාර්යෙන්ම ඉස්සරහට මේක ගැන තව විස්තර ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න සහ ඔයාගේ අදහස කමෙන්ට් කරන්න. ඉතින් මං දන්නවා මේ වීඩියෝ එක බලන්නේ ගොඩක් Clash of Clans game එකේ ෆෑන්ස්ලා තමා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ අදහසක් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් මේ දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු. හැමෝටම ජය වේවා.